හරි guys අද ඔයගොල්ලෝ වෙනුවෙන් අරගෙන ආවේ quick වීඩියෝ එකක්. මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්නේ graphic designing කරන කට්ටියට. ඉතින් ඔයගොල්ලෝ graphic design කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ එක්ක Photoshop පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් mobile phone එකෙන් photo edit කරන කෙනෙක් නම් PicsArt වගේ software එකක් පාවිච්චි කරන කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මේ වෙනකොට photo එකක් edit කරගද්දී ඔයගොල්ලෝ photo එකේ background එක remove කරගන්න ගියාම ඔයගොල්ලන්ට යම් කිසි කාලයක් ගත වෙනවා. මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද තප්පර කිහිපයකින් photo එක හොඳ quality එකකට background එක අයින් කරගන්න කියලා. ඉතින් මේක කරන්න යන්නේ කිසිම software එකක් නැතුව මේක website එකකින් තමයි කරන්න යන්නේ. ඔයගොල්ලන්ට පෙන්නන්න මම මේ වෙනකොට photos දෙක තුනක් internet එකෙන් download කරගෙන තියෙනවා. මේ photo එක ගත්තොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ girl ගේ hair එක වගේ details තියෙනවා background එකේ. ඒ වගේම මේ වගේ photo හතරක් මම download කරගෙන තියෙනවා. මේ වගේ background එකක් තියෙන පින්තූරයක් තියෙනවා. ඒ වගේම මෙතනදී ඔගොල්ලෝ මේ වගේ ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරලා මේ කැරක්ටර්ස් හතර ඔගොල්ලෝ ගන්න ගියොත් එම අඩුම ගන්න ඔයගොල්ලන්ට විනාඩි 5ක් විනාඩි 6ක් වගේ ෆොටෝෂොප් වලදී කාලයක් ගත වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ සාමාන්‍ය විදිහට ෆොටෝ එඩිට් කරන කෙනෙක් නම් ඉතින් ඒ වගේම තව ෆොටෝ එකක් තියෙනවා. මෙන්න මේකෙත් බෑග්ග්‍රවුන්ඩ් එකේ ඩීටේල්ස් ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. අපි බලමු කොහොමද මේ ෆොටෝස් වල ඉක්මනින්ම බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්නේ කියලා. මුලටම ඔයගොල්ලෝ මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න ඕනේ. මේකේ link එක මම description එකේ දාලා දෙනවා. ඔයගොල්ලන්ට එතනින් වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඉතින් මම මෙතනදී upload image කියන තැනට යනවා. upload image කියන තැනට ගිහලා මෙතනින් මම මුලින්ම මේ ෆොටෝ එක select කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයගොල්ලන්ට පේනවා uploading කියලා වැටිලා මෙන්න මෙහෙම. ඔයගොල්ලන්ට පේනවා ඇති ටග් ගාලා තප්පර කිහිපයකින් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ background එක අයින් කරගත්ත මේ image එක මෙතනින් කෙලින්ම download කරගන්න පුළුවන්. ඊට පස්සේ මම පෙන්නන්න ඔයගොල්ලන්ට image එක open කරලා ඔයගොල්ලන්ට පේනවා ඇති මේ background එක අයින් වෙලා තියෙන image එකේ මේ තියෙන background එක අයින් වෙච්ච image එක ඒ වගේම මේ තියෙන්නේ background එක තියෙන image එක. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනින්ම තප්පර කිහිපයකින් ඔයගොල්ලෝගේ background එක remove කරගන්න. ඉතින් මම මේ photo එක cancel කරනවා. ඊළඟට අපි බලමු ඊළඟ photo එක upload කරගෙන මේ site එකට. ඉතින් මම දෙවෙනියට ගන්නම් මෙන්න මේ characters 4 ඉන්න ෆොටෝ එක ඔයගොල්ලන්ට මම කලින් පෙන්නුවා. ඉතින් මේ ෆොටෝ එක වගේ ඔයගොල්ලෝගේ characters ටික විතරක් ඔයගොල්ලෝ Photoshop වලින් වගේ ගන්න ගියොත් අඩුම ගානේ ඔයගොල්ලන්ට විනාඩි 5ක්වත් යනවා. ඉතින් අපි බලමු මේකේ කොහොමද මේක background එක අයින් වෙලා එන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා තප්පර කිහිපයකින් ටග් ගාලා මෙතන background එක අයින් වෙලා characters ටික කරන්න තුනා. ඒකත් ඒ වගේම මෙතනින් download කරගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. ඒ වගේම මෙතනින් අපි බලමු ඊළඟ image එක. ඊළඟ image එකට මම මෙන්න මේක ගන්නවා. මේක open කරගන්නවා. හරිම ලේසි. තප්පර කිහිපයකින් ඔයාලට background එක remove කරගන්න පුළුවන්. දැක්කද? ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති. තප්පර 2-3යි ගියේ මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට image එක download කරගන්න පුළුවන්. ඉතින් background එක අයින් කරගන්න කට්ටියට ගොඩක් වටින site එකක් තමයි මෙන්න මේ website එක. ඉතින් මම මේ පින්තූරය open කරගත්තත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. පරණ එකේ background එක අයින් වෙලා මේ විදිහට ඕන කරන කැරක්ටර් එක විතරක් මෙතනට කන්වර්ට් වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මම ඊළඟ පින්තූරෙත් ඔයගොල්ලන්ට දාලා පෙන්නනම් පින්තූර හතරම ඩවුන්ලෝඩ් කරගත්ත හින්දා. අනිත් පින්තූර තමයි මෙන්න මේ කැරක්ටර් එක. මේ කැරක්ටර් එක ඕපන් කරගත්ත ගමන් ඔයගොල්ලන්ට පෙනේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා එනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ තප්පර කිහිපයක් ඇතුළත ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එකක් රිමූව් කරගන්න. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එකත් රිමූව් කළා මම මේ ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරගත්තා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. දැන් මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙලා තියෙනවා. ඉතින් ෆොටෝ එඩිට් කරන කට්ටියට ලොකු දෙයක් තමයි මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න මේ සයිට් එක පාවිච්චි කරන එක. මොකද නැත්නම් ඔයගොල්ලෝගේ කාලේ අපරාධේ. ඉතින් මේ වගේ දෙයකින් ඔයගොල්ලන්ට ටග් ගාලා ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එකක් රිමූව් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝස් බලන්න channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඉස්සරහට අපි ගේන වීඩියෝ ඔයගොල්ලන්ට ටග් ගාලා බලා ගන්න පුළුවන්. හරිද? අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. කටියට සුබ දවසක්.